ආයිබෝන් කියලා පිළිගන්නවා අපි අසරණ නැහැ සමාජ සත්කාර සේවාවට මගේ ආදරණීය හිතවතුනි දැනට දවස් 9කට විතර උඩදී වීඩියෝ එකක් දැම්මා වෛරස් වුණ හා සෙමාමාරුව දින 7කින් නෙට්ටාටම සුව කරගන්න පහසු සරල දේශීය බෙහෙතක් ගැන ඉතින් මම සතුටු වෙනවා බොහෝ දෙනෙක් පාවිච්චි කරලා තියෙනවා සුවය ලබලත් තියෙනවා ඒත් එක්කම කීප දිනකට මැතුණු ගැටලුවක් තමයි ඒ බෙහෙත පාවිච්චි කරන කාල සීමාව ඇතුළත කැස්ස ඇවිල්ලා තියෙනවා මගේ ප්‍රතිකාර ක්‍රමයක් ඇහුවා නමුත් මට ඒ සඳහා වීඩියෝ එකක් ඒ දවස් ටිකේ ඉදිරිපත් කරන්න කාලයක් හම්බුනේ නැහැ ඉතින් සතුටුදායක විසඳුමක් දෙන්නයි මම මේ සූදානම් වන්නේ මේ සඳහා අවශ්‍ය වන්නේ බෙහෙත් ඖෂධ 3යි මේ තියෙන්නේ ඒ සකස් කරගත්ත බෙහෙත ඉතින් මම ඉල්ලීමක් කරනවා වීඩියෝ එක බලන්න ඔබටද කැස්ස දැන් නැත්නම් මේ බෙහෙත හදලා පාවිච්චි කරලා බලන්න සුව වෙනවමයි මුලින්ම ඉඟුරු කෑලි දෙකක් අරගෙන මේ ආකාරයකට වංගෙඩියකට දමා කොටා ගන්න අඩු කෝපයක ප්‍රමාණයේ පිරිසිදු ජලය මේ ආකාරයට භාවිතයට ගන්න හොඳට තැම්බුණාට පසු මේ ආකාරයට පෙරා ගන්න. මේ දේ විශේෂයෙන්ම අපි මතක තියාගන්නට ඕනේ රත් කරගත්තා වූ ඉඟුරු ඉස්ම නිම්මෙනට සලස්සන්නට ඕනේ මොකද මේ පැණි වල තියෙන පෝෂණය නැති වෙන්නට පුළුවන් රස්න වතුරට දැම්මම එකක් අපේ ශරීරයටත් අහිත කරන නිසා. මටත් ඒ වෛරස් වුණ හැදුනම් පස්සේ ඒ බෙහෙත පාවිච්චි කරද්දී මටත් කැස්ස හැදුනා. ඊට පස්සේ මම ගත්ත තීරණයක් තමයි මේ හදපු බෙහෙතක් තමයි මේක. එකවරයි මම බිව්වේ මට රැයට තමයි කැස්ස හැදුනේ. දෙකවරයි බිව්වේ උදේ වෙද්දි කැස්ස උහින් ගියාද නැතු වුණා. ඉතින් ගොඩක් සතුටුයි මේ සබහාදාම මේ විශ්වය අපිට ලබා දුන්නා මේ දායාදය තමයි ඒක වටිනාකම තමයි. කියා නිම කර නොහැකි වටිනාකමක් තියෙනවා මේ සබහාදාම තුළ. අපි දේවල් පාවිච්චි කරමු වසවිස අඩු කරගමු ඉංග්‍රීසි බෙහෙත් බොන එක අඩු කරගමු කියලා නැවත මම ඉල්ලීමක් කරනවා ඕගොල්ලෝ පාවිච්චි කරලා බලන්න විශේෂයෙන්ම කැස්ස තියෙනවා නම් අනිවාර්යයෙන් මේ දේ පාවිච්චි කරලා බලන්න සුව වෙනවමයි අනිවාර්යයෙන්ම ඔබ ලැබුණා ප්‍රතිඵල සම්බන්ධයෙන් කමෙන්ට් එකකින් සඳහන් කරන්න තව කෙනෙකුට ඒක වටිනාකමක් වේවි වැදගත් වේවි ඉතින් ඒ වගේම ඔබ දන්න හැමෝටම මේ වීඩියෝ එකත් ඒ සාර්ථක ප්‍රතිඵල ලැබුණොත් ලැබෙනවමයි සාර්ථක ප්‍රතිඵල ඔබ සමාජගත කරන්න ඔබ දන්න මිතුරන්ට ෂෙයා කරන්න මොකද තවත් මේ වගේ කැස්ස හැදිලා දුක් විඳින කෙනෙක් ඉන්න පුළුවනි අපි කරගන්නේ කුසලයක් මේවා තමයි පොඩි කුසල කර්ම මේකත් කුසල කර්මයක් මේ අපි මේ සිද්ධ කරගන්න ඕන කරගන්නේ කුසල කර්මයක් ඉතින් අපි හැමෝම එක්ක වෙලා මේ දේවලුත් කරමු සමාජයට සේවයක් කරමු අපට පුළුවන් ආකාරයෙන් සමාජයට සේවයක් කරමු කියන ඉල්ලීමෙන් අද බොසු දනාගෙම සමුගන්නවා සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා